සුබ දවසක් යාළුවනේ. අදත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්න මම ආවා. මුලින්ම මතක් කරන්න ඕන මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. හරි. බලන්නකො මේ blower එක දාපුවම මොකක්ද මේ සද්දේ කියලා. ඒක පාටම මට හිතා ගන්න බැරි ගියා ඒ වගේ සද්දයක් එන්නේ කියලා. මම ඔයාලා වගේ නම් ඉතින් උක ආපු ගමන් AC හදන කෙනෙක් ගාවට අරන් දුවනවා. උරයා එහෙන් කුට්ටු දාලා හොඳ ගානකුත් අරගෙන මේ උක හදලා දෙනවා. හරි අපි බලමු මොකද්ද මේ සද්ද කියලා. ඉතින් මේ සද්දේ එන්නේ ඔන්න ෆෑන් මෝටරේ හැරි. ඉතින් ෆෑන් මෝටරේ පොඩක් ගලවනවා. මේ තියෙන මල් යන තුනක් තියෙන්නේ. එහෙම නැත්නම් අටේ බොක්ස් එකටත් හරියනවා. ඉතින් අටේ කැමති දෙවිදියකින් ගැලවෙයි හැකියි. ඔය චරිත හද නැහැ. ඔය යන තුන ගලව ගමු. ඒක ගලවගෙන බලමු අපි මොකද්ද ප්‍රශ්නේ කියලා. තව දෙයක් මරුටි තියෙන අයට විශේෂ පණවිඩයක් තියෙනවා. දකින්න නැති මම channel එකෙත් දාලා තිබුණා. මම අර save booster high කරන වැඩේ දැන් පටන් අරගෙන කරගෙන යනවා. ඒක අවශ්‍යයි ඉන්නවා නම් මාව contact කරගන්න පුළුවන්. මගේ contact numbers දාලා තියෙනවා channel එකේ තියෙනවා. එහෙම නැත්නම් මේ videos වල තියෙනවා. ඒ තැන් වලින් අරගෙන ඒක contact කරගන්න පුළුවන්. අපි ඒ කියන්නේ එක දිගටම ආපු වෙලාවෙම කරයි යන්න බෑ. මේ ලස්සන චුට්ටක් appointment එකක් දාලා තමයි කරගන්න ඕන. සාමාන්‍යයෙන් ආපුවම පැය දෙක තුනකින් කරගෙන යන්න පුළුවන්. මේ appointment එක දාලා ආවොත්. එහෙම නැත්නම් අර එකපාරටම හදිසියෙන් කතා කරා කියලා සමහරක් වෙලාවට අපි වැඩ බාර අරගෙන තිබුණොත් ඉතින් කරගන්න බැරි වෙනවනේ. ඒකින්ද ඒකත් චුට්ටක් මතක තියාගන්න අවශ්‍යයි ඉන්නවනම් ඒකට මට දුරකථන නමතුමක් ලබා දීලා ඒ විස්තර දැනගන්න පුළුවන්. හරි අපි මේ අනර්ථ තුන දැන් ওই විදිහට ගලව ගන්නවා. හරි මේ තියෙන්නේ blower fan එක. ඔයාලා දැක්කලා නැත්නම් ඒකත් බලාගත්ත හැකි. අනිත් එක තව දෙයක් කියන්න ඕන අනිවාර්යයෙන්ම මගේ වීඩියෝස් බලද්දී හරියට බලලම වැඩේ කරන්න මේ ඒක නිසා දැන් මම මේ බැලුවේ මොකද්ද දැන් අර ෆෑන් එකේ ඩැමේජ් එකක් නැති නිසා ඔන්න තියෙනවා හේතුව. ඕක තමයි කේස් එක. අර මොන බිස්කට් පැකට් එක කොල කෑල්ලක්. ඒ වගේ දෙයක් තමයි මේක තියෙන්නේ. ඉතින් ඕක කවුරු හරි අතින් ඕක ඇතුළට ඔතනට යන්නේ නැහැ. අර AC කවුලුවකින් දාලා තියෙනවා. පුංචි ළමෙක් වෙන්න පුළුවන් කවුරු හරි කෙනෙක් ඕක දාලා තියෙනවා ඔතනින්. ඒ දාපුවාම කෙලින්ම ඕක ගිහින් නවතින්නේ මේ අතරස්සේ. ඉතින් වෙලා තියෙන්නේ මේක අර blower fan එකේ තටුවල වදිනවා. පෙතිවල වැඩි කැරගෙන සද්ද තමයි අපිට ඇහිලා තියෙන්නේ. ඉතින් ඔතනට ওই වගේ දේවල් වැටෙන්න පුළුවන්. ඉතින් ওই වගේ දෙයක් වුණාම ලොකුවට එකපාරට කලබල වෙන්න එපා. ලොකු සද්දයක් එනවා AC දාන්නත් බෑ කියලා. ඉස්සලාම සද්ද එන තැන හරියටම හොයාගන්න. ওই හරියෙන් වගේ නම් සද්ද එන්නේ. අපි ඔය එන තුනම ලොකු අමාරු වැඩක් නෙමෙයිනේ. ඔය එන තුන ගලවලා බැලුවයි. තව දෙයක් කියනවා මේ වීඩියෝ එකේ පොඩ්ඩක් අර පැහැදිලි අඩු ගතියක් ගැස්සෙන ගතියක් තියෙන්න පුළුවන්. මොකද ඔකට හේතුව මම කලිනුත් කියලා තියෙනවා. අර ඔය වගේ තැන් වල තව කෙනෙකුට වීඩියෝ කරන්න බෑ. මම තනියම තමයි වීඩියෝ කරන්න ඕන. එතකොට අර කාතකින් මේ වීඩියෝ කරන ගමන් අනිත් අතින් ඔය වැඩ කරද්දි ඉතින් මේ වගේ දෙයක් වෙනවා. ඒකට නම් චුටක් කරන්න දෙයක් නෑ. ඒකට සමා වෙන්න ඕන. ඉතින් පොඩ්ඩක් try කරලා බලන්න මොකක්ද පේන්නේ නැති තැනක් තියෙනවා නම් rewind කරලා හරි ආවව බලන්න. මට මේක තමයි ඔයාලට විශේෂයෙන් කියන්න අවශ්‍යතාවය තිබුණේ. අනිත් එක තමයි වීඩියෝස් වලට අලුත් රික්වෙස්ට් නම් එනවා. පුළුවන් හැම වෙලාවකම උත්සාහ කරන්නම් මම මේ වීඩියෝස් උත් කරන්න. ඊට අමතරව හදිසි අවශ්‍යතාවයක් නම් දුරකථන නමතුමක් ලබා දීලා මේ විස්තර ටික ඔයාලට අහගන්න පුළුවන්. මම දන්න ඕනම දෙයක් කියලා දෙනවා. මම අර ඉස්සරලා කිය හිටපු කතාවත් ඒක තමයි අර මොනවා හරි දෙයක් කියපුවාම එක්ක පැහැදිලිව අහගන්න මතක තියාගන්න බැරි නම් ලියලා හරි තියාගන්න මේ මොකද නැත්තම් මම කියන්නේ එක දෙයක් ඔයාලා තව දෙයක් කරලා එතකොට එක දෝෂය දෙකක් කරගන්න එපා. මම කියන මට එකකින් පාඩුවක් වෙන්නේ නැහැ. ඒ වුණාට මම මේ දේ ආස නැහැ. මොකද මම හැමතිස්සෙම කියනවා ඔයාලගේ රුපියලක් හරි ඉතුරු වෙන විදිහට වැඩක් කරගන්න තමයි මම උදව් කරන්නේ කියලා. ඉතින් ඒ දේ වෙන්නේ නැතුව මම කරන දේ ඔයාලා කරපු දේ අතර වෙනසක් වෙලා ඒකෙන් හානියක් වෙනවා නම් ඒක ඔයාලට වගේම මටත් දුකයි. මේක නිසා ඒ ගැනත් මතක තියාගෙන මේ වීඩියෝස් බලද්දි හරියට වීඩියෝ එක බලලා තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් කෝල් එකක් හරි දාලා අහලා පැහැදිලිව ඒ වැඩේ මේකට ඇවිල්ලා කරන්න. ඉතින් ඒකට අදාළ ටූල් නැත්තම් ටූල් එකක් ගන්න මම ටූල්ස් ගැනත් වීඩියෝ එකක් කරලා තියෙනවා.
ඒකත් බලන්න එකේ මොන හරි අවශ්‍ය දේවල් තියෙනවා නම් එකකින් හරි බලලා ඒ විස්තර ගත්ත හැකි ඔයාලට කඩවලින් ගන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි විශේෂයෙන් අද කියන්න තිබුණේ යාළුවනේ. හරි අපි බලමු දැන් මේ ආපහු ස්විච් එක ඔන් කරලා ඒ සද්ද එනවද කියලා. දැන් නම් ඒ සද්ද එන්නේ නැහැ. එහෙම එන්න බෑනේ. අර කෑල්ල තමයි වැදුනේ. ඉතින් ඒ ප්‍රශ්නේ හරියි. ඉතින් ওই වගේ දේවල් තිබුණාම වැඩි කලබල වෙන්න එපා. මම කිව්වා වගේ ෂුට් බලන්න. ඔය තව වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා. ඒකේ channel එකේ පල්ලෙහාට ගිහිල්ලා බලන්න මේ තියෙන්නේ. ඔන්න ඔය වගේ අවුලකින් තමයි ඔක යන්නේ. හරි යාළුවනේ. අද වීඩියෝ එකකින් ඔයාලා දෙයක් ඉගෙන ගත්තා නම් තව කෙනෙකුට ඒක බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මොකද ඔයාලගේ යාළුවෙකුටත් මේ කරදරේ වෙන්න පුළුවන් නිසා. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඉදිරියේදීත් මම දාන වීඩියෝ දාපු ගමන් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. ඒ වගේම ලබන ඉරිදා උදේ 10ට හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමු ගන්න. සුබ දවසක්.